ආයුබෝවන් ඔයා මේක තුල ඉන්නේ SL Tribune YouTube නාලිකාවත් සමගයි අද වීඩියෝ එකකින් අපි ඔයාලට විස්තර අරන් ආවේ 2023 ජනවාරි මාස පළවෙනිදා සිට ඔයා මොනෑම් හෝ පොලි ආදායමක් ගන්නවා නම් ඒ පොලි ආදායමෙන් රජයට ගෙවන්න සිද්ධ වෙන බදු මුදල් පිළිබඳ අලුත්ම විස්තරයක් අරගෙන දෙදා සිසිදක අංක 45 දරන දේශීය ආදායම් සංශෝධිත පනත ඒක 2023 ජනවාරි මාස සිට ක්‍රියාත්මක වන අතර මේ හේතුවෙන් 2023 ජනවාරි මාස පළවෙනිදා සිට ඔයා ලබා ගන්නා ස්ථාවර තැන්පතු පොලියෙන් සාමාන්‍ය ඉතුරු කිරීමේ ගිණුම් ඔල පොලියෙන් ඒ වගේම කුඩා ලමුන් සඳහා ඇති ඉතුරු කිරීමේ ගිණුම් පොලියෙන් ඊට අමතරව ජ්‍යෙෂ්ඨ පුරවැසියන්ගේ තැන්පතු ගිණුම් ඔල පොලියෙන් ඒ ඕනම තැන්පතුකින් ලැබෙන පොලි ආදායමෙන් 5%ක බදු මුදල් ප්‍රමාණයක් රජයට බදු විදියට 2023 ජනවාරි මාස පළවෙනිදා සිට ඔයා ලබා ගන්නවා නම් අනිවාර්යෙන් ගෙවන්න සිද්ධ වෙනවා මෙලෙස ගෙවන්න වෙන බදු මුදල් ප්‍රමාණය සම්බන්ධව සරල උදාහරණයකින් මම ඔයාලට පැහැදිලි කරන්නම් ඔයාට මොනෑම් හෝ තැන්පතුකින් පොලි ආදායමක් විදියට රුපියල් ලක්ෂයක මුදලක් ලැබෙන්න තිබුණා නම් ඔයාට ඉදිරියේදී ලැබෙන්නේ රුපියල් 95000ක් වගේ පොලි ආදායමක් ඒකෙන් 5%ක මුදල් ප්‍රමාණය කියන්නේ රුපියල් 5000ක මුදල් ප්‍රමාණයක් රජයට බදු විදියට කැපිලා තමයි ඔයාට ලබා ගන්න සිද්ධ වෙන්නේ රුපියල් 1000ක පොලි මුදල් ප්‍රමාණයක් ඔයාට හම්බෙන්න තිබුණා නම් ඔයාට හම්බෙන්නේ ඉදිරියේදී රුපියල් 950ක වගේ පොලි මුදල් ප්‍රමාණයක් රුපියල් 50ක වගේ මුදල් ප්‍රමාණයක් රුපියල් 1000න් ඔයාට රජයට බදු විදියට ගෙවන්න වෙනවා ඉතින් මෙතනදී අපට ලැබෙන පොලි ආදායම කොච්චරද කියලා අදාළ නැහැ රුපියල් 100ක පොලි ආදායමක් ලැබුණත් ඔයාට එකින් 5%ක බදු මුදල් ප්‍රමාණයක් රජයට ගෙවන්න වෙනවා එතකොට රුපියල් 95ක පොලි ආදායමක් තමයි ඔයාට රුපියල් 100ෙන් ලබා ගන්න හැකියාවක් තියෙන්නේ මං හිතනවා මේ රජයේ අලුත්ම ටැක්ස් එහෙම නැත්නම් බදු අය කිරීම සම්බන්ධව ඔයාට පැහැදිලි වෙන්නේ නැති කියලා ඒ වගේම මේ පනතමගින් බදු නිදහස් වූ පොලි ආදායමුත් තියෙනවා කියලා මතක තියාගන්න මේ විදියට පොලි ආදායමෙන් රජයට බදු අය නොකර ගන්න තැන්පතුවක් විදියට සඳහන් කරලා තියෙන SDA තැන්පතු මේ SDA තැන්පතු කියන්නේ ඩොලර් හෝ වෙනත් විදේශ රටක මුදල් ඒකක වලින් මුදල් තැන්පත් කරන තැන්පතු වලට ඉතින් ඒ විදියට තැන්පත් කරන තැන්පතු වලින් රජයට බදු ගෙවන්න සිද්ධ වෙන්නේ නැහැ කියලා මේ පනතේ සඳහන් කරලා තියෙනවා ඊට අමතරව ඔයා වෙනත් රටක ඉඳන් ඩොලර් වලින් ලංකාවට මුදල් එවනවා නම් එහෙම නැත්නම් ඔයාගේ ඥාතියෙක් හිතමුදුරෙක් ඔයාට ඩොලර් වලින් මුදල් එවලා තියෙනවා නම් ඒකෙන් බදු මුදලක් අය කරගන්න නැහැ කියලා මේ පනතේ සඳහන් කරලා තියෙනවා ඉතින් මේ පනත දැනට ශ්‍රී ලංකාව තුල ක්‍රියාත්මක වන හින්දා මම වීඩියෝ එකේ මුලින් මතක් කරපු තැන්පතු වලින් එක තැන්පතුකින් හරි ඔයා පොලි ආදායමක් ගන්නවා නම් ඔයාට ලැබෙන පොලියෙන් අනිවාර්යෙන් 5%ක බදු මුදල් ප්‍රමාණයක් කැපිලා තමයි ඔයාට ඉදිරියේදී ලබා ගන්න හැකියාවක් තියෙන්නේ. ඉතින් මේ දේවල් තමයි මට අද මේ වීඩියෝ එකෙන් ඔයාට පැහැදිලි කරන්න අවශ්‍ය වුනේ. මම හිතනවා ඔයාට මේ බදු මුදල් සම්බන්ධව පැහැදිලි වෙන්නේ නැති කියලා. මේ බදු අය කිරීම සම්බන්ධව ඔයාලට මොකක් හරි නොතේරෙන තැනක් තියෙනවා නම් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. ඒ වගේම වීඩියෝ එක සම්බන්ධව හිතන දේවලුත් අනිවාර්යෙන් පහළ කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාගෙන යන්න. වීඩියෝ එක හොඳ නම් වීඩියෝ එක ලයික් කරන්න. ඒ වගේම අපේ channel එකට අලුත්ම කෙනෙක් පහළ තියෙන රතු පාට බටන් එක ක්ලික් කරලා දැම්ම අපිට subscribe කරන්න. එහෙනම් අලුත්ම වීඩියෝ එකකින් හම්බෙන්න තුරු ගිහින් එන්න හැමෝටම සුබ දවසක්.